ලංකාවේ අපි හැමෝම අඳුරන දැන් ඉපදෙන්න ඉන්න ළමයි පවා අඳුරන Toyota Axio කායක තමයි අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තින්නේ. ඉතින් 2019 manufactured Toyota Axio WXB version එකක් තමයි අද අපි ගෙනල්ලා තින්නේ. ඉතින් rear 7 අපි හැමදාම ඔයගොල්ලන්ට අරගෙන එන්නේ හොඳම දේවල්. ඉතින් ඒ හින්දා දැන්ට ගන්න තියෙන හොඳම Axio එක ගැන අපි හරියටම කතා කරමු. මේ ඔයගොල්ලන්ගේ වාහන සීනියේ සැබෑ කරන ලංකාවේ එකම 7 rear 7 සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් ඔයගොල්ලන්ට මතක නම් අපි මීට කලින් ඔයගොල්ලන්ට අරගෙන ආවා Toyota Corolla 121 කියන එක. ඉතින් මේක මේ Toyota Corolla Axio තමයි මේකත්. ඉතින් මේ Corolla Axio කියන්නේ මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේදීත් කිව්වා generations කීපයක්ම අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒකෙන් අපිට මේ Axio කියන එක හම්බෙන්නේ 11th generation එකේදී. ඉතින් ඒ වගේම අපිට මුලින්ම ආපු Toyota Axio අපිට non hybrid වාහන විදිහට තමයි ආවේ. ඔයගොල්ලන්ට මතක නම් සාමාන්‍යයෙන් අපිට 2007 ඉඳන් වගේ බලා ගැනීමේ හැකියාවක් හම්බුණා. මෙතන මේ ඉස්සරහණිය කොටු ලයිට් එකක් වගේ ඇවිල්ලා ආපු මොඩල් එකක්. ඉතින් මුලින්ම අපිට හයිබ්‍රිඩ් version එකක් විදිහට මේ වාහනේදී හම්බෙන්නේ 2013 වල ආපු Toyota Corolla Axio එක. ඉතින් ඒත් එක්කම මේ Axio generation එකේ තියෙන latest generation එක තමයි මෙන්න මේ 2019 WXB එක. ඉතින් ගොඩාක් දේවල් වෙනස් වෙලා නැහැ මේ හයිබ්‍රිඩ් වලින් ආපු ජෙනරේෂන්ස් එක කම්පෙයාර් කරද්දී. හැබැයි ආපු පළවෙනි Axio එකත් එක්ක කම්පෙයාර් කරද්දී ලොකු වෙනසක් වාහනයට ඇවිල්ලා තියෙනවා. ඉතින් අර සාමාන්‍යයෙන් කම්පැක්ට් අපිට බජට් එහෙම නැත්නම් අපි හැමෝටම ගන්න පුළුවන් විදිහේ කාර් එකක් වෙනුවට ඒ ප්‍රයිස් එකටම ඊට වඩා ගොඩක් ලොකු කම්ෆර්ට් එකක්, ලක්ෂරි එකක් සහ කන්වීනියන්ට් කියන දේවල් ගොඩක් වැඩි කරන විදිහට තමයි මෙන්න මේ ලේටස්ට්ම ජෙනරේෂන් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි තවත් කතා කරන්නේ නැතුව අපි ටක් ගාලා වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් වාහනේ ෆ්‍රන්ට් අපියරන්ස් ගැන කතා කරනාම අපිට මෙන්න මේ ගෝර්ජස් ලුක් එක බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මේකේ අපිට පාටවල් කීපෙම බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ අතරින් මම හිතන්නේ මෙන්න මේ පාට තමයි Toyota Axio වලට මම හිතන්නේ තියෙන ලස්සනම පාට. මේකේ මේ තියෙන අර මෙරූනිෂ් රෙඩ් කලර් එක හින්දා මේ වාහනේට අමුතු අපියරන්ස් එකක් මේ ස්පෙસિෆික් වාහනේට හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි කතා කරන්න පටන් ගත්තොත් එහෙම ඉතින් අපිට normal, X grade, G grade සහ WXB කියලා මේන්ම versions කීපයක් එහෙම නැත්නම් trim levels එහෙම නැත්නම් grade කීපයක් බලා ගැනීමේ හැකියාවක් හම්බෙනවා. ඉතින් 2013 වල ආපු Axio එකෙත් අපිට මෙන්න මේ වගේම ලයිට් එක තමයි හම්බෙන්නේ. හැබැයි මේකේ මේ දැන් ඇවිල්ලා තියෙන ඩේ ටයිම් අර මේවත් එක්ක පුංචි වෙනස්කම් එක මේ වාහනේ තියෙන අප් මාකට් ඉෆෙක්ට් එක එහෙම නැත්නම් අප් මාකට් ෆීලින් එක ගොඩක් උඩට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒත් එක්කම වාහනේ පුරාවටම අපිට ක්‍රෝම් පාර්ට්ස් ගොඩක් බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපිට මේ ජෙනරේෂන් එකේ WXB සහ WXB නොවන එක මුලින්ම අඳුනගන්න පුළුවන් විදිහක් තමයි සාමාන්‍ය මෙන්න මේකෙදි මේ තියෙන මේ fog light එක එන තැන. ඉතින් fog light එක මේක කලින් ජෙනරේෂන් එකේදී මෙන්න මේ හරියෙන් වගේ තමයි මෙන්න මේ grill එකටම
ඉන්ක්ලූඩ් කළා වගේ තමයි ආවේ. ඉතින් මේකෙදි අපි ඒක මෙන්න මේ ගොඩක් මේ එජ් එක කෙරවලටම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ ක්‍රෝම් පාර්ට්ස් මෙන්න මේ ෆොග් එකේ කව එකේ ඒ වගේ මෙන්න මෙතන පල්ලෙහාන් ඒ වගේ මෙන්න මේ ග්‍රිල් එක දිගේ යන එක ඊට අමතරව බැජ් එකේ ගොඩක් තැනකදී ක්‍රෝම් පාර්ට්ස් පෙන්වන එකේ මේගොල්ලෝ try කරන්නේ මේ වාහනේ තියෙන ලක්ෂරි ලුක් එක ගොඩක් වැඩි කරන්න. ඉතින් ඒත් එක්කම තව දෙයක් මේකේ මම බම්ප් එක ගැන කතා කරන හින්දා ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේකේ මේ බම්ප් එකේ ඩිසයින් එක මෙන්න මෙහෙම ඇතුළට ඉන්ක්ලයින් වෙලා වගේ තමයි තියෙන්නේ. ඒ හින්දා අපිට වාහනයක් සාමාන්‍යයෙන් ටයිට් තැනකින් ගන්නකොට සාමාන්‍ය මේ හරිය මොකක් හරි පොල්ලක් එහෙම නැත්නම් මොකක් හරි කණ්ඩියක් මොකක් හරි එකක් තියෙනවා නම් මෙහෙම ගන්නකොට මේකේ තියෙන මෙන්න මේ කෙලින්ම ඇවිල්ලා නැති හින්දා මේකේ මේ තියෙන මේ මෙන්න මේ වගේ මේ ඇවිල්ලා ඇතුළට ඉන්ක්ලයින් වෙලා තියෙන හින්දා ඒ එජ් එකේ හින්දා අපිට මෙතනින් පහසුවෙන් ලබා ගැනීම ඒ කියන්නේ බොහොම අමාරු අසීරු ස්ථාන වලින් පවා හොඳින් ලබා ගැනීම හැකියාවක් හම්බෙලා තිනවා. ඒ වගේම අපේ ඒ වලට අවශ්‍ය කරන සෙන්සර්ස් ටිකත් අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මැද්දට ආවහමත් අපිට අන්නේ මේ බම්ප් එකෙන් ඇවිල්ලා තියෙන ලුක් එක එහෙම නැත්නම් ඇවිල්ලා තියෙන ඒ ඉෆෙක්ට් එක අපිට බලා ගන්න පුළුවන්. මොකද මේ කාර් එක සම්පූර්ණ මෙන්න මෙහෙම තමයි මේකේ නෝස් එක. එහෙම නැත්නම් මේකේ මේ ඉදිරිපස විව් එක අපිට හම්බෙලා තින්නේ. ඒත් එක්කම අපි මෙතන මේ බැජ් එකට ආවම මේක Toyota වුණාට අපිට මෙන්න මෙතනින් Toyota බැජ් එක නෙමෙයි හම්බෙන්නේ. මේක ඉතින් මේ Corolla කියන එකට ගැලපෙන විදිහේ මෙන්න මේ C අකුරක් පෙන්වන විදිහේ බැජ් එකක් තමයි අපිට හම්බෙන්නේ. ඒ වගේම ඒක ඇතුලේ මෙන්න මෙහෙම නිල් පාට ලයින් එකක් ගිහිලා තිනවා. ඒකෙන් ඇත්තටම අපිට පෙන්වන්නේ මේ වාහනේ හයිබ්‍රිඩ් කියන එක. ඉතින් මේ blue accent එකෙන් අපිට ඒගොල්ලෝ පෙන්වන්නේ හයිබ්‍රිඩ් කියලා. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් BMW i8 වගේ වාහනවලත් මේ වගේ නිල් පාට ඉරි හැමතැනම බලාගන්න පුළුවන් මේ වාහනේ ඉලෙක්ට්‍රික් වාහනයක් කියලා පෙන්වන්න. ඉතින් ඒත් එක්කම එතනින් පල්ලෙහාට ආවම මෙන්න මේ ඇවිල්ලා තියෙන මේ gigantic grill එක. එහෙම නැත්නම් මේ ඇවිල්ලා තියෙන අතිවිශාල grill එකකින් හින්දා මේ වාහනේට තවත් හොඳ ලොකු අප්මාකට් ෆීලින් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් BMW අලුත් වාහනවල අලුත් X7 එකේ පවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මුළු ඉස්සරහා මූණෙන් බාගෙට බාගෙම වගේ grill එක තමයි තියෙන්නේ. ඉතින් ඒකෙන් අර අමුතු මේන් ඒ වගේම ක්ලාසි ලුක් එකක් මේ වාහනේ ෆ්‍රන්ට් අපියරන්ස් එකට ඇඩ් කරන්න පුළුවන් කමක් මේකට හම්බෙලා තියෙනවා. ඉතින් වාහනේ සයිඩ් අපියරන්ස් එකට ආවම අපිට ඉතින් අර සෙඩාන් එකට හම්බෙන ඒ ටිපිකල් ලුක් එක ඒ විදිහටම හම්බෙලා තියෙනවා. ඉතින් සෙඩාන් කිව්ව ගමන් අපිට 4 දිනෙට අනිවාර්යෙන් සැප පහසුවෙන් යන්න පුළුවන් හොඳ හෙඩ් රූම් එකක් එක්ක හම්බෙන බොඩි ස්ටයිල් එකක් තමයි සෙඩාන් කියලා කියන්නේ. ඉතින් සුපුරුදු පරිදි ඉස්සරෙන් පටන් ගත්තොත් එහෙම අපිට මේ වාහනේදී 15 inch සහ 16 inch දෙකම අපිට හම්බෙනවා. ඉතින් මේ වාහනේ 16 inch වීල්ස් විදිහට තමයි යන්නේ. ඉතින් මේකේ ටර්නින් රේඩියස් එකට ආවහම ඉතින් 15 inch සහ 16 inch දෙකට ආවහම අපිට ඇත්තටම කිව්වොත් ටර්නින් රේඩියස් දෙකක් හම්බ වෙනවා. ඉතින් 15 inch එකේදී අපිට 4.9 meters වගේ ටර්නින් රේඩියස් එකක් වගේම 16 inch වලට එනකොට අපිට සාමාන්‍ය 5.5 meters වගේ ටර්නින් රේඩියස් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම සාමාන්‍ය 155 millimeters වගේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙන හින්දා සාමාන්‍යයෙන් අපිට එදිනෙදා පාර තොටේ යනකොට කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනම තැනකින් බොහොම පහසුවෙන් යට වදින්න නැතුව අපහසුතාවයකින් තොරව ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අපිට වාහනේ මේ හයිබ්‍රිඩ් අර Toyota වාහන වලට සුපුරුදු හයිබ්‍රිඩ් බැජ් එක මෙන්න මේ වගේ ගොඩක් තැන් වලින් බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපිට මේක WXB කියන්නේ මේක තමයි highest grade එක Axio එකේ ගන්න පුළුවන්. ඉතින් ඒකට අපිට මෙන්න මේ වගේ wing mirrors හම්බෙලා තිනවා. ඒ වගේම අපිට මේ වාහනේ අනිවාර්යයෙන්ම අපිට keyless entry option එක හම්බෙලා තිනවා. ඉතින් සරල මෙන්න මෙතන මේ ඉරි දෙකක් තියෙනවා. ඒ ඉරි දෙක මෙහෙම ඇල්ලුවෙන් පස්සේ අපිට lock කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන මෙන්න මෙහෙම අත දැම්මෙන් පස්සේ unlock කරගැනීමේ හැකියාවකුත් වෙනවා. ආයෙත් lock කරගන්න ඕන නම් ආයෙ මෙතන මෙහෙම සරලව එතන touch කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපිට ඕනම වේලාවක සාක්කුවේ යතුරු තියාගෙන ඔයාට වාහනෙන් ඇතුල් වෙන එක සහ පිට වෙන එක බොහොම පහසුවෙන් කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මේ වාහනේ තියෙන අර performance ගතිය පොඩ්ඩක් වැඩි කරන්න මෙන්න මේ වගේ ලස්සන side skirt එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒකෙන් අර තව පොඩ්ඩක් මේක අර අපේ day to day පාවිච්චි කරන විදිහේ වාහනයක් වුණාට ඊට වඩා පොඩි අර ස්පෝර්ටි ෆීලින් එකක් එහෙම නැත්නම් මේකේ අර ලක්ෂරි කියන දේටම මේගොල්ලෝ ටාගට් කරන් හිටියට ස්පෝර්ටි කියන දේ පොඩ්ඩක් ගාවලා දෙන්න ෂේප් එකේ මෙන්න මේගොල්ලෝ මෙන්න මේ සයිඩ් ස්කර්ට්ස් වලින් පුළුවන් කමක් අරගෙන තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට අර එහෙම මෙහෙන් දැක ගන්න පුළුවන් chrome parts වගේම මෙන්න මේ ඒවලත් අපිට මෙන්න මේ වගේ chrome beadings බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි ටක් ගාලා වාහනේ rear view එක කොහොමද කියලා කතා කරමු දැන්. ඉතින් වාහනේ පිටිපස්සට ආවම මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් අපිට මේ හම්බෙලා තියෙන wipe එක. ඉතින් සමහර வாகනවල මේ Axio එකේ පවා එහෙම නැත්නම් මේ Axio වල ටිකක් උඩින් තියෙන premium alloy වල පවා පිටිපස්සේ rear wipe එකක් එන්නේ නැති option එකක් තියෙනවා. ඉතින් මේ වාහනේ WXB එකේදී අපිට පිටිපස්සේ rear wipe එකක් හම්බෙනවා. ඉතින් ඒ හින්දා ඔයාට වර්ෂා වේලාවේදී පිටිපස්සෙන් හම්බෙන view එකට damage වෙන්නේ නැති නේ එහෙම නැත්නම් අවිහිරයක් වෙන්නේ නැති වෙන්න ඕගොල්ලන්ට මෙන්න මේ wipers පාවිච්චි කරලා
වාටේ විවේක හදාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම තව ටිකක් පල්ලෙහාට එනකොට අපිට මෙන්න මෙතනින් මෙන්න මෙහෙම මේ බොඩි එකටම එම්බෙඩ් කරලා තියෙන එහෙම නැත්නම් මේකේ මේ බූට් ඩෝ එකටම එම්බෙඩ් කරලා තියෙන මේ ස්පොයිල් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේකේ ඉතින් අර ලොකු අපේ අර ටිපිකල් ස්පොයිල් එකක් නෙවෙයි. මේකේ අර තියෙන ලුක් එක වැඩි කරන්න හදලා තියෙන ස්පොයිල් එකක් කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් ඒකට පල්ලෙහාන් ඉස්සරහින් Corolla badge එක උනාට අපිට පිටිපස්සෙන් මෙන්න මේ වගේ Toyota badge එක තමයි හම්බෙන්නේ. ඉතින් ඒකේ මේ තියෙන නිල් පාට ලයින් එකකින් එහෙම නැත්නම් මේකේ මේ තියෙන අර නං බෑග්ග්‍රවුන්ඩ් එකකින් අර තියෙන එක හින්දා මේ වාහනේ හයිබ්‍රිඩ් කෙනෙක් අපිට ආයිත් පාරක් සනාථ කරලා දීලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ලොකු මෙන්න මෙහෙම ක්‍රෝම් බාර් එකක් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම සුපුරුදු පරිදි Corolla Axio කියන එක සහ මේක මෙන්න මේ ග්‍රේඩ් එක වෙන WXB badge එක සමග Toyota වාහනවල හයිබ්‍රිඩ් සිස්ටම් එක වැඩ කරන හයිබ්‍රිඩ් සිනර්ජි badge එක අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට ඉස්සරහ වගේම පිටිපස්සෙත් මෙන්න මේ වගේ සෙන්සර්ස් ටික බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙනවා. හැබැයි ඉස්සරහට වඩා සෑහෙන ලොකු ඒරියා එකක් අපිට පිටිපස්සෙන් හම්බෙලා තියෙනවා. ඒක ඇත්තටම වෙලා තියෙන්නේ සාමාන්‍යයෙන් අර වාහනයක ඇප්‍රෝච් ඇන්ගල් එක තියෙනවා. ඇප්‍රෝච් ඇන්ගල් එකට පහතින් තියෙන ඕනේ හේතුව ජීප් වගේ ගොඩක් ඉස්සෙන්න බෑ. මොකද මේකේ එයා ෆ්ලෝ එක එනකොට වාහනේ පුළුවන් තරම් පොළොවට බැදලා තියෙන්න ඕනේ හින්දා. හැබැයි ඒ එන එයා ෆ්ලෝ එක ඉක්මනට මෙතන මෙහෙම එළියට යවන්න තමයි මෙන්න මේ වගේ ලොකු ඇන්ගල් එකක් පිටිපස්සෙන් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි ටක් ගාලා යමු බූත් ස්පේස් එකට. ඉතින් අපිට සාමාන්‍යයෙන් සෙඩාන් එකකින් බලා ගන්න පුළුවන් වෙන විදිහ අති විශාල බූත් ස්පේස් එකක් අපිට මෙන්න මේ වාහනේට හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාගේ එදිනෙදා වැඩ කටයුතු අවශ්‍ය කරන ඕනම දෙයක් නැත්නම් ඔයා මොකක් ට්‍රිප් එකක් යනවා නම් පික්නික් එකකට යනවා නම් නැත්නම් ඔයාගේ මොන හරි අමතර දේවල් දාගන්න තියෙනවා නම් ඒ හැමෝටම ගැලපෙන විදිහේ ලොකු බූත් ස්පේස් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් බූත් ස්පේස් එකෙන් පල්ලෙහාට ගියාම අපේ ඉස්සර බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපිට ස්පෙයා වීල් එකක් මේ වාහනයෙන් හම්බෙලා තියෙනවා සහ ඒකට අවශ්‍ය කරන ටූල් කිට් එක ඉතින් හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාට මේකේ ඇත්තම කිව්වොත් ස්පෙයා වීල් එක නැතුව තියෙන වෙලාවට ඔයාට ඕන නම් මෙන්න මේ ඒරියා එකත් ස්ටෝරේජ් ඒරියා එකක් විදිහට පාවිච්චි කර ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඔය ටික තමයි අපිට මේන්ලිම වාහන එක්ස්ටීරියර් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් එන්ජින් එකට ආවම අපිට normal 1.5 ලීටර් 4 සිලින්ඩර් එන්ජින් එක තමයි බලාගෙන පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපිට මෙන්න මේ ඔයගොල්ලොන්ට පේන වගේ මෙන්න මේ හයිබ්‍රිඩ් සිස්ටම් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපේ එදිනෙදා දකින හයිබ්‍රිඩ් වාහන වැඩ කරන විදි කීපයක් තියෙනවා. සාමාන්‍ය වැගනර් වගේ එකක් ගත්තොත් මේක සම්පූර්ණයෙන්ම හයිබ්‍රිඩ් සිස්ටම් එක මයිල්ඩ් හයිබ්‍රිඩ් සිස්ටම් එකක් විදිහට තමයි ඒක යන්නේ. ඉතින් ඒත් එක්කම සමහර වෙසල් වගේ වාහනවල හයිබ්‍රිඩ් සිස්ටම් එක සහ ඒවල එන්න තියෙන ඉෂුස් ටිකක් වෙනස්. හැබැයි මෙන්න මේ Toyota ලගේ හයිබ්‍රිඩ් සිස්ටම් එකට ආවහම ඔයගොල්ලොන්ට ලෙඩ කියලා එහෙම ලොකුවට එන්න තියෙන එක නැහැ. ලොං ටර්ම් තමයි පොඩ්ඩක් ඉන්නේ. මේකේ හැම දෙයකටම වැය වෙනවා, හැම දෙයක්ම ඩිප්‍රීෂিয়েට් වෙනවා. ඉතින් ඒ වගේ වලට බැටරි එකේ ප්‍රශ්න ඇරෙන්න මේ පොඩ්ඩක් රිලයබල් කාර් එකක් විදිහට තමයි මෙන්න මේ වාහන අඳුනන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මාකට් එකේ හොඳ ඩිමාන්ඩ් එකක් මෙන්න මේ වගේ Toyota හයිබ්‍රිඩ් වාහන වලට නැතුවම නෙමෙයි. ඉතින් ඒත් එක්කම මේ වාහනේ CVT ගී සිස්ටම් එකක් තියෙන. ඒ වගේම මේ වාහනේ එන්ජින් එකෙන් නිපදවෙන බලය ඉස්සරහ රෝද වලට එහෙම නැත්නම් ෆ්‍රන්ට් වීල් ඩ්‍රයිව් ඔරියන්ටඩ් වාහනයක් විදිහට තමයි මේ වාහනේ හම්බෙන්නේ. ඉතින් performance spec මේක අපි හයියෙන් යන්න ආපු වාහන නෙමෙයි. මේක මේ convenient විදිහට අපේ වැඩ කටයුතු ටික බොහොම පහසුවෙන් සහ කම්ෆර්ටබල් විදිහට කරගන්න හැදිච්ච වාහනයක්. ඉතින් ඒක හින්දා අපිට සාමාන්‍ය 100 horsepower වගේ තමයි මේ වාහනේ එන්ජින් එකෙන් බලාපොරොත්තු වෙන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් ඒත් එක්කම සාමාන්‍ය ෆියුල් කන්සම්ප්ෂන් එකට ආවම නම් සාමාන්‍යයෙන් කම්පැනි එකකින් නම් කියනවා සාමාන්‍යයෙන් කිලෝමීටර් 30ක් වගේ කරන්න පුළුවන් කියලා. ඒත් එහෙම කිව්වට ඉතින් හරියටම බැලුවොත් එහෙම ඉතින් ඇත්තටම මේ වගේ ෆියුල් කන්සම්ප්ෂන් එක මේ වාහනේ ලබා දෙන්න බැරුව නෙමෙයි. ඉතින් සාමාන්‍යයෙන් කොළඹ යනවා නම් එහෙම නැත්නම් මේ නගරසන්න ප්‍රදේශවල යනවා නම් ඔයාලට සාමාන්‍ය 20ත් 25ත් විතර ගියා ඔයා හරි විදිහට ඩ්‍රයිව් කරොත් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ විශේෂත්වය තියෙන්නේ මේකේ EV මොඩ් එකක් තියෙන හින්දා ඔයා ඇක්සලරේට් කරන විදිහ අනුව මෙයාට up to 60 km/h වෙනකන් ඔයාට ඉලෙක්ට්‍රික් මොඩ් එකේ නැත්නම් මේක එන්ජින් එක පාවිච්චි කරන්නේ නැතුව බැටරි එක charge කරන බැටරි එකෙන් විතරක් ගමන් කර ගැනීමේ හැකියාවක් ඔයගොල්ලන්ට හම්බෙලා තියෙනවා. ඒ හින්දා ගොඩක් අපි ට්‍රැෆික් වගේ ඉන්න වෙලාවලට ඔයාට කිසිම කොස්ට් එකක් නැතුව ඔයාගේ සියලුම ඉලෙක්ට්‍රොනික්ස් ටික පාවිච්චි කරන ගමන් වාහනේ තෙල් ටික ඉතුරු කර ගැනීමේ හැකියාවක් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඒ වගේම කොළඹ පිටට යනකොට අනිවාර්යෙන් කිලෝමීටර් 25ට වඩා හොඳ ෆියුල් කන්සම්ප්ෂන් එකක් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේ වාහනෙන් ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඒත් එක්කම ඉතින් ඔයගොල්ලන්ට සාමාන්‍ය මේ වාහනය ෆුල් පෙට්‍රල් ටැංක් එක ෆුල් කරන්න සාමාන්‍යයෙන් රුපියල් 6500 7000 අතර ප්‍රමාණයක් යනවා. වගේම සාමාන්‍යයෙන් ඔතොරයිස් ඒජන්ට් කෙනෙක්ගෙන් සර්විස් කර ගන්නවා නම් සාමාන්‍යයෙන් රුපියල් 10000ත් 15000ත් අතර ප්‍රමාණයක් වැය වෙනවා ඔයගොල්ලෝගේ කරන්න තියෙන සර්විස් එකට විදිහ අනුව. ඉතින් ඔය ටික තමයි අපිට මේන්ලිම වාහනේ එන්ජින් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් එහෙනම් ටක් ගාලා අපි ඉන්ටීරියර් එකට පයින්.
අපි ඒත් එක්කම දැන් කතා කරන් තියෙන වාහනේ ඉන්ටීරියර් එක ගැන. මුලින්ම අපි වාහනේ ස්ටාර්ට් කරගෙන ඉමු. ඉතින් වාහනේ ස්ටාර්ට් කරත් ඔයාට කිසිම සද්දයක් මොකොත් එන්ජින් එක ස්ටාර්ට් වෙනේවා ඒ වගේ දේවල් කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඉතින් අර ෆුල් කොයට් කැබින් එකක් අපිට හම්බ වෙනවා. ඉතින් වාහනේට ආපු ගමන් මුලින්ම තේරෙන දේ තමයි අර මේ සීට්ස් වලට පවා ආවම හොඳ ෆර්ම් අර මේ හොඳ බොඩි රෝල් එක අඩු වෙන විදිහේ නිකන් අර බකට් සීට්ස් වගේ හැදිච්ච සීට්ස් තමයි අපිට මේ වාහනෙන් හම්බෙලා තියෙන්නේ. හැබැයි බකට් සීට්ස් කොහොම නිකන් අර ස්පෝටි පැත්තට නෙමෙයි. ඇත්තටම අපිට අර අවශ්‍ය කරන කම්ෆර්ට් එක ඒ විදිහටම හම්බෙන්න පුළුවන් විදිහට තමයි මේ වාහනේ හැදිලා තින්නේ. ඉතින් මුලින්ම අපිට මේ වාහනේ ඉලෙක්ට්‍රික් සීට්ස් හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාට මේ කැමති විදිහකට වාහනේ එහාට මෙහාට කරගැනීමේ හැකියාවක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාට උස් පහත් කරගන්න එක ඕන නම් මෙහෙට කරගන්න පුළුවන්. ඊට පස්සේ ටිල්ට් කරගන්න එක අපිට මෙහෙම කරගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට පස්සට කරන එකත් මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපු ගමන් වාහනේ බිල්ඩින් ක්වොලිටි එක ගැන අපි සුපුරුදු පරිදි කතා කරොත් එහෙම අර Toyota වාහනයකින් එක්ස්පෙක්ට් කරන්න පුළුවන් විදිහේ බිල්ඩින් ක්වොලිටි එකක් අපිට මේ වාහනේනොත් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අපිට leather strap ස්ටියරින් wheel එක හම්බෙලා තිනවා. ඒ වගේම මේ gloss black dashboard එකේ මේ තියෙන එක items අපිට අර ටිකක් අර up market look එකක් එහෙම නැත්නම් අර මම කියන වගේ luxury look එකක් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම battery එක charge මදි වගේ න ටක් ගාලා ඒ වගේ ටක් ගාලා යාට ඕන වුණාම එන්ජින් එක ස්ටාර්ට් කරගෙන එන්ජින් එකෙන් අපිට අවශ්‍ය කරන විදිහේ අපේ කන්වීනියන්ට් එකට පළවෙනි තැන දීලා කරගෙන යෑමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ වගේ අර hard plastic අපිට හම්බෙලා තිනවා. ඒ වගේම මෙන්න මේ වගේ rexins අපිට හම්බෙලා තිනවා. ඉතින් අර materials කීපයක්ම පාවිච්චි කරගෙන අර වාහනේ මිලට සරිලන විදිහේ ඒට ගැලපෙන විදිහේ මම කියන්නේ මේ වාහනේ ඇත්ත වැලියු එකට අද කාලේ තියෙන මාකට් වැලියු එක කෙසේ වෙතත් ගැලපෙන විදිහේ බිල්ඩින් ක්වොලිටි එකක් ලබා දෙන්න මෙන්න මේ WXB XU එකට පුළුවන්කමක් වෙලා තියෙනවා. ඉතින් අපි සුපුරුදු පරිදි දකුණු පැත්තෙන් ඉඳන් කතා කරන්න පටන් ගමු. ඉතින් අපිට ලොකු දේවල් ගොඩක් නැහැ. අපිට හැන්ඩල් එක බලාගෙන පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒකේ අපිට අර මේ ග්ලොස් බ්ලැක් මේක ඇතුලේ මෙන්න මේ වගේ ක්‍රෝම් හැන්ඩල් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒකත් අර මේ එළියේ තියෙන ක්‍රෝම් ෆිටින්ග්ස් එහෙම නැත්නම් එළියේ තියෙන අප් මාකට් ලක්ෂරි ලුක් එක ඇතුළට අරගෙන එන්න කරපු වියර්තයක් ඉදිරියට අපිට පෙන්වන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපිට සුපුරුදු පරිදි all auto windows හම්බෙලා තියෙනවා. ඒ වගේම power mirrors හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන part එකට ආවම අපිට push start button එක එහෙම නැත්නම් අපේ start කරගන්න button එක ඊට පස්සේ power mirrors වලට අදාළ controllers ටික ඒ ටික හම්බෙනවා. ඒ වගේම මෙතනින් පල්ලෙහාට ආවම අපිට windshield එක රත් කරගන්න පුළුවන් එක සහ මේකේ auto stop function එක මෙන්න මෙතන මේ තියෙන කැමරාවෙන් සහ sensor එකෙන් monocular කැමරාවෙන් සහ sensors වලින් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම lane departure මේ control කරන මේක තියෙනවා. ඒ වගේම auto headlight dim කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ඉස්සරහින් ඔයා head එක ගහගෙන යනකොට ඔයාගේ ඉස්සරහින් යන driver කෙනෙක්ට අපහසුතාවයක් වෙන්නේ නැති වුණ ඒ වෙලාවට විතරක් head එක off කරලා ආයිත් ඒ වාහනේ පහුවෙච්ච ගමන් ආයිත් on කරගෙන ගැනීමේ හැකියාවක් මේ වාහනේ තියෙනවා. ඉතින් අර safety කියන එකත් ඒක ඒ විදිහටම ලබා දෙන්න පුළුවන් විදිහට මෙන්න මේ වාහනේ හැදිලා තියෙනවා. ඉතින් එහෙම මම ටක් ගාලා ස්ටියරින් වීල් එකට ආවම අපිට ඩුවල් මල්ටිෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙන් අපිට අපේ මෙන්න මෙතනට එන සෙටප් එක ඉතින් මේකත් අපි ගොඩක් කතා කරන වාහන වගේම මුලින් ලංකාවට එනකොට මේක කිසිම පාර්ට් එකක් නැතුව තමයි එන්නේ. ඉතින් මේක ගොඩක් වෙලාවට ලංකාවේ ඇසෙම්බල් කරන එකක් එහෙම නැත්නම් ලංකාවේදී ෆික්ස් කරන එකක් විදිහට තමයි බලාගන්න පුළුවන් ඉන්නේ. කොහොම හරි ඒකට අදාළ ඔප්ෂන්ස් ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මොඩ් එක වෙනස් කරන්න සහ මියුට් කරන්න මේක හෝල්ඩ් කරන් ඉන්න තියෙන. ඊට ඊට අමතරව මෙන්න මෙතන මේ අපේ ඩෑෂ්බෝඩ් එකේ මෙන්න මේ තියෙන ස්ක්‍රීන් එකට අදාළ ඔප්ෂන්ස් ටික අපිට මෙන්න මෙතනින් වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ ගොඩක් ඒවා ජැපනීස් වලින් තියෙන්නේ. හැබැයි ඔයාට අවශ්‍ය කරන සියලුම දේවල් ඔයාගේ ට්‍රිප්ස් වලට ගිය ෆියුල් කන්සම්ප්ෂන් එක ඊට පස්සේ ඔයාගේ මොකක්ද වෙන්නේ ඊට පස්සේ ලේන් ඩිපාචර් ඔප්ෂන්ස් ටික ඊට පස්සේ ඊට අමතරව ඔයාගේ කොහොමද අනිත් සෙටින්ග්ස් ටික හැදෙන්න ඕනේ ඒ වලට අදාළ කරන හැම දෙයක්ම අපිට හම්බෙලා තියෙන. ඊට අමතරව පිටිපස්සෙන් අපිට ඒකට ඊට මේ පල්ලෙහායින් අපිට ට්‍රිප් බටන් එක හම්බෙලා තිනවා. ඔයාගේ ට්‍රිප් එක වෙනස් කරගන්න ඕන වුණා. ඊට අමතරව ඒ ස්ටියරින් වීල් එකටම එම්බෙඩ් කරලා තියෙන නැත්නම් ඒකටම ෆික්ස් කරලා තියෙන ක්‍රූස් කන්ට්‍රෝල් බටන් එක ලීව් එකත් අපිට මෙන්න මෙතනින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අර ග්ලොස් බ්ලැක් පාර්ට් එක මෙන්න මෙතනින් ස්ටියරින් වීල් එක මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම මම ඩෑෂ්බෝඩ් එක ගැන ඉස්සෙල්ලා කතා කරපු දැන් ඉලෙක්ට්‍රික් මොඩ් එක තියෙන්නේ. ඒ හින්දා මෙන්න මෙතනින් EV කියලා පෙන්නනවා. ඒත් එක්කම අපිට normal අපේ rev count එක එහෙම නැත්නම් tachometer එක සහ speedometer එක සමගින් තමයි අපිට මෙන්න මේ screen එක මෙන්න මෙතනින් මේ විදිහට හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක මම ටක් ගාලා මෙන්න මෙතන දකුණට එන්න. ආවෙන් පස්සේ අපිට මේ වාහනේ ඕන විසින් set කරපු screen එක එහෙම නැත්නම් ඒ setup එක මෙතනින් තියෙන. ඊට අමතරව අපේ
climate control එක මෙතන තියෙනවා. ඉතින් අපිට මේක single climate control system එකක් විදිහට තමයි හම්බෙන්නේ. ඉතින් ඔයාලට සරලව ඔයාගේ AC blower එක මෙතනින් control කරගන්න පුළුවන්. ඒ වගේම rear heat එක සහ මේ front heaters ටික හම්බෙලා තියෙනවා. ඒ වගේම AC movers ටික සහ මේ nano e කියන ඔයාගේ air එක purify කරන්න පුළුවන් mod එකත් අපිට මෙන්න මේ Axio වාහනේ හම්බෙලා තියෙනවා. ඉතින් අපිට අර මේ ලොකු ලක්ෂරි දේවල් අපිට මොකොත් හම්බෙලා නැහැ. අපිට වෙන්න ඕන ඒවා ටික ඒ විදිහට හම්බෙලා තින්නේ. ඉතින් ඒත් එක්ක මම ටක් ගාලා පල්ලෙහාට ආවකම් අපිට මෙන්න මේ ලොකු ස්පේස් එකත් එක්ක හම්බෙන කප් හෝල්ඩර්ස් දෙක තමයි හම්බෙන්නේ. ඉතින් කප් හෝල්ඩර්ස් දෙකට ආපු හින්දාම මම එහෙමම ස්ටෝරේජ් ඒරියාස් ගැන කතා කරන්න පටන් ගන්නම්. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට පොඩි බුක්ලට් එකක් දාන්න පුළුවන් ඒරියා එකක් තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන කප් හෝල්ඩර්ස් දෙකක් තියෙනවා. ඊට අමතරව සෑහෙන හොඳ විදිහේ ඩෝබින්ස් දෙකක් අපිට දොරවල් දෙකේම බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් ඔයාට මෙන්න මේ වගේ උඩ තව එක ස්ටෝරේජ් එකක් වගේම මෙන්න මෙතනින් මෙන්න මේ වගේ කැබ් හෝල්ඩර් එකකුත් එහෙම නැත්නම් මෙන්න මේ ඒරියා එකකුත් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒත් එක්කම අපිට තවත් ඕනනම් ඔයාලට මෙන්න මෙතනින් මෙන්න මේ වගේ ඒරියා එකක් හම්බෙලා තියෙනවා ස්ටෝරේජ් ඒරියා එකක් විදිහට. ඒත් එක්කම මෙන්න මෙතනින් තවත් මෙන්න මේව කෑලි දෙකකට ඔයාට මෙන්න මෙතනින් ඔයාලට පොඩි දේවල් ටිකක් සහ මෙන්න මේකෙන් තවත් ලොකු දේවල් ටිකක් දාගන්න පුළුවන් විදිහට කම්පාර්ට්මන්ට් ඒරියාස් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මෙතනින් එකෝ මෝඩ් එක හම්බෙනවා. ඒ වගේම මේ සෙන්සර්ස් වල එන්න ඕන සද්දේ ඔයාලට ඔෆ් කරන්න ඕන නම් ඒක ඔෆ් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ට්‍රැක්ෂන් ඔෆ් බටන් එක සහ EV මෝඩ් එක ඔන් කරන බටන් එක අපිට මෙන්න මෙතනින් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපිට සුපුරුදු අපිට වාහනවල දැක ගන්න පුළුවන් විදිහේ ගිය ලීව් එකක් තමයි අපිට Toyota වාහන ගොඩක බලා ගන්න පුළුවන් විදිහේ සුපුරුදු ගිය ලීව් එකක් තමයි අපිට මෙන්න මෙතනින් හම්බෙලා තියෙන්නේ. ඉතින් මම දැන් සීට් එක සම්පූර්ණයෙන්ම පස්සට අරගෙන තියෙන්නේ. ඉතින් මට සෑහෙන හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. ඉතින් වාහනේ ඔයාට ඕනම එක්කෙනෙක්ට ගැලපෙන විදිහට හදාගන්න හැකියාවක් තියෙනවා. හැබැයි මෙන්න මේක මේ පොඩ්ඩක් අර උඩට කරලා පොඩ්ඩක් එළියට කරලා වගේ තියෙන හින්දා සමහර කට්ටියට ටිකක් බඩ එහෙම තියෙන කට්ටියට පොඩ්ඩක් සමහර වෙලට අමාරු වෙන්න ඉඩ කඩ තියෙනවා. ඊට අමතරව අපිට සෙඩාන් එකකින් බලාපොරොත්තු වෙන්න විදිහ පුළුවන් විදිහේ සෑහෙන හොඳ හෙඩ් රූම් එකකුත් මෙන්න මේ වගේ හම්බෙලා තියෙනවා. ඉතින් AC louvers වලට ආවහම අපිට ගොඩක් වාහනවල දැක ගන්න පුළුවන් විදිහේ normal AC louvers දෙකක් වගේම අපේ ඉස්සරහා driving seat එකට සහ passenger seat එකට අදාළ වෙන විදිහේ ලස්සන AC louvers දෙකක් තියෙනවා. ඒක අපිට කැමති විදිහට මෙන්න මේ විදිහට control කරගන්න වගේම ඔයාට ඕන නම් සම්පූර්ණයෙන් මෙන්න මේ විදිහට off කරගැනීමේ හැකියාවකොත් හම්බෙලා තියෙනවා. ඉතින් ඔය ටික තමයි අපිට මේන්ලිම කතා කරන්න තියෙන්නේ. ඉතින් සීට්ස් වලට ආවම අපිට fully leather seats තමයි හම්බෙන්නේ. ඒ වගේම මෙන්න මේ වගේ ලස්සන ස්ටිචින් එකක් ගිහිලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ පුංචි පුංචි දේවල් වලින් වාහනේ තියෙන ෆීලින් එක එහෙම නැත්නම් ඔයාට හම්බෙන ඒ ප්ලෙෂර් එක වැඩි කරන්න ගොඩාක් මේ Toyota Axio වාහනේ try කරලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි ටක් ගාලා පිටිපස්සට පැනලා බලමු මේකේ පිටිපස්ස කොහොම වෙයිද කියලා. ඉතින් පිටිපස්සට ආවම අපිට අර ඉස්සරහින් බලා ගන්න පුළුවන් විදිහේ ඒ කම්ෆර්ට් එක සහ ඒ සීට්ස් වල තියෙන ඕනේ ඒ මේක තියෙන. හැබැයි අර ඉස්සරහා සීට්ස් තරම්ම අර බොඩි රෝල් එක අඩු වෙන විදිහට අර පොඩ්ඩක් බකට් සීට්ස් වගේ නෙවෙයි. මේක ලස්සනට ෆ්ලැට් විදිහට තියෙනවා. ඒ වගේම සීට් එකේ කම්ෆර්ට් එක ගත්තම අපි මේ වාහනයෙන් එක්ස්පෙක්ට් කරන විදිහේම කම්ෆර්ට් එකක් අපිට මේ වාහනෙන් කිසිම ප්‍රශ්න නැතුව ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම පිටිපස්සේ නම් අපිට ඩෝබින්ස් හම්බෙලා තියෙනවා. හැබැයි ඩෝබින්ස් වල තියෙන ඇක්සස් එක පොඩ්ඩක් අමාරුයි. මොකද ගොඩක් සීට් එක පැත්තට වෙන්න වගේ තමයි මේ වාහනේ එක තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට සෑහෙන හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් තියෙනවා. ඇත්තම කිව්වොත් ඉස්සරහට වඩා කිසිම බාධාවකින් කිසිම දෙයකින් තොරව පිටිපස්සේ යන කට්ටියට හොඳට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හැබැයි අපිට පිටිපස්සට AC louvers හම්බෙන්නේ නැහැ. ඉතින් ඉස්සරහින් හම්බෙන AC එකම තමයි තියෙන්නේ. හැබැයි අපිට ඉක්මනින් කැබින් එක කෝල් කර ගැනීමේ හැකියාවක් මේ climate control system එකට එහෙම නැත්නම් මේ AC system එකට හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට පිටිපස්සේ තුන් දෙනෙක්ට කිසිම ප්‍රශ්න නැතුව යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකටම ගැලපෙන විදිහේ headrest තුනකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ වගේ armrest එකක් අපිට මෙන්න මෙතන මේ විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් ලොකු දේවල් නෑ කතා කරන්න. හැබැයි ඔයගොල්ලෝ හරි විදිහට හරි මිලට ගත්තා නම් මේ වාහනෙන් ඔයාට එදිනෙදා වැඩ කටයුතු වලට අවශ්‍ය කරන සියලුම දේ තියෙනවා කියලා කිව්වොත් මං හිතන්නේ මං හරි. ඉතින් ඒත් එක්ක අපිට අග්ගා ආයිත් ඩ්‍රයිවිං සීට් එකට පැනලා බලමු මේ වාහනේ පාරේ යනකොට මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් අපි ඔන්න පාරට ගෙනල්ලා තමයි තියෙන්නේ 19 Axio WXB එක. ඉතින් අපි බලමු මේ වාහනේ කොහොමද රෝඩ් ප්‍රසන්ස් එක සහ පාරේ අපි ඇත්තටම ඩ්‍රයිව් කරන මොන වගේ ෆීලින් එකක්ද ඔයාට එන්නේ කියලා. ඉතින් මුලින්ම ආපු ගමන් අපිට මේ සයිඩ් මිරර්ස් මෙන්න මේ A pillar එකකින් පිටිපස්සේ තියෙන හින්දා ඔයාලට කිසිම ඩිස්ට්‍රැක්ෂන් එකක් නැතුව ඔයාගේ මිරර්ස් දෙක හරියට ඇඩ්ජස්ට් කරගත්තොත් එහෙම කිසිම බ්ලයින්ඩ් ස්පොට් එකක් එහෙම නැත්නම් කිසිම අඩුපාඩුවක් නැතුව ඔයාගේ view එක ලස්සනට හදාගන්න පුළුවන් වෙන විදිහට හැදිලා තියෙනවා. ඉතින්
ඒත් එක්කම මේ වාහනේ අර ගොඩක් පළල වාහනයක් නෙවෙයි. ඉතින් ඔයාට ඒ හින්දා ලස්සනට එහාට මෙහාට ටක් ගාලා ඔයාට මේ ඔයාගේ වාහනේ මැනුව කරගෙන එහෙම නැත්නම් වාහනේ හසුරුව ගන්න ඔයාට පහසුකම හම්බෙලා තිනවා. ඒත් එක්කම එළියේ සද්දය සෑහෙන විදිහට ඉන්සුලේෂන් එකක් වෙලා ඇතුළට එන ප්‍රමාණය සෑහෙන අඩු වෙලා තියෙනවා. ඉතින් අපිට ඇත්තටම කිව්වොත් අර රෙව් කරන වෙලාවට එහෙම නැත්නම් පොඩ්ඩක් හයියෙන් ඇක්සලරේට් කරන වෙලාවට එන්ජින් එකෙන් එන සද්දය සහ ටයර්ස් වලින් එන සද්දය විතරමයි ඕගොල්ලන්ට හරියට බැලුවොත් තේරෙන්නේ. ඉතින් ඒත් එක්කම මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඉතින් අර කොළඹ යනකොට එහෙම නැත්නම් ට්‍රැෆික් වල යනකොට ගොඩාක් වෙලාවට මේක EV මොඩ් එක එහෙම නැත්නම් ඔයාගේ බැටරි එක charge වෙලා නම් තියෙන්නේ EV මොඩ් එක සහ ඉලෙක්ට්‍රික් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රික් මොඩ් එක හින්දා ඔයාට ලොකු ෆියුල් එකක් සේව් කරගෙන ලොකු තෙල් ප්‍රමාණයක් සේව් කර ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඒ වගේම ඔයාට යන්න ඕන වුණාම ටක් ගාලා පාගලා මේ යන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයා සාමාන්‍යයෙන් 25 වගේ පැනලා ඇක්සලරේටර් එක අතහැරියෙන් පස්සේ ඒකෙන් එන ඒ ප්‍රතිරෝධයෙන් බැටරි එක charge කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා බැලුවත් නැතත් හැමතිස්සෙම ඒ වාහනේ charge වෙන ගමන්ම තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා දැන් මම මේ වාහනේ ගන්නකොට සාමාන්‍යයෙන් කටු දෙකක් වගේ තමයි තිබ්බේ. මම දැන් මේ drive කරන්න පටන් ගත්තන් පස්සේ මම සාමාන්‍යයෙන් හිතන කිලෝමීටර් දෙකක් විතර දැන් පදින්න නැති. දැන්ටමත් දෙකක් විතර ඒ කියන්නේ බාර් දෙකක් විතර charge වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඒක අනිත් පැත්තට එනකොටත් ඒක ඉක්මනට වැය වෙන මේකකුත් තියෙනවා. ඉතින් ඔයා හයියෙන් යනකොට ඔයාට එන්ජින් එකෙන් සහ බැටරි එකෙන් දෙකෙන්ම පවර් එක දෙනවා කියන එකේ හැමදේම මෙතන මේ ඩිස්ප්ලේ එකෙන් පෙන්නනවා. ඉතින් අපිටත් ඒක දාලා තිබ්බම ඔයාට ගොඩක් තෙල් ඉතුරු කරගන්නම් ඕනේ. ඔයාට හරිම ලේසියෙන් ඔයාට ඒකට පොඩ්ඩක් ඔයාට ඇටෙන්ෂන් දෙන්න පුළුවන් නම් ඒකෙන් පෙන්නනවා. දැන් බැටරි එක charge වෙනවා. දැන් ඇත්තටම බැටරි එකෙන් තමයි ටයර්ස් වලට එහෙම නැත්නම් වාහන ඉස්සරට අරන් යන්න ඕන පවර් එක දෙන. ඉතින් ඇක්සලරේටර් එකෙන් කකුල ගත්ත ගමන් ඒකේ අනිත් පැත්තට රෝද වලින් බැටරි එක charge කරන විදිහට ඒක අනිත් පැත්තට හැදෙනවා. ඉතින් ඒත් එක්කම අපිට අර මේකේ තියෙන leather steering wheel එකත් එක්ක අපිට හොඳ firm feeling එකක් එහෙම නැත්නම් firm attention එකක් ඔයාට අරගෙන දීලා තියෙනවා. ඔයාට කැමති විදිහකට අරගෙන වාහනේ යන්න. ඉතින් ඒත් එක්කම සෑහෙන අඩු body roll එකක් තමයි වාහනේ තියෙන්නේ. ඒත් එක්කම ඒකට තවත් කම්පැනි වෙලා තියෙන මෙන්න මේ සීට්ස් හින්දා ඔයාට අර ඒ ගොඩක් දුරට එහාට මෙහාට යන්නේ නැතුව බොහොම සැප පහසු වාගේ ගමන A to B යාගැනීමේ හැකියාවක් ඕගොල්ලන්ට හම්බෙලා තිනවා. ඒ වගේම මතක් කරන්න ඕන දෙයක් තමයි සාමාන්‍ය මේ වාහනේ soft suspensions තමයි තියෙන්නේ. ඉතින් ඒකට හේතුව වාහනේ තියෙන අර comfort ගතිය වැඩි කරන්න. ඉතින් ඒකම ඔයා සාමාන්‍ය 5 දෙනෙක් වගේ වාහනේ ටිකක් වැඩිපුර බර තියෙන කට්ටිය යනකොට මේ වාහනේ ගොඩක් පහත් වෙන්න බලනවා. ඉතින් එතකොට අර මම කිව්ව ground clearance එක ගොඩක් අඩු වෙලා එතකොට ඔයාලට පොඩ්ඩක් යන්න තියෙන හැකියාව අඩු වෙන මේ අවස්ථාවල් හම්බෙන්නේ නැතුව නෙමෙයි. ඉතින් ඊට අමතරව ඔයාට සෑහෙන හොඳ ප්‍රශංසයක් අපිට ලබා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඔයාට ඕන වුණාම ටක් ගාලා පොඩි ටැප් එකක් දාලා ඉක්මනට වාහනය ඕවර්ටේක් කරගන්න ඒ අදාළ වැඩවලට අවශ්‍ය කරන විදිහේ සියලුම පවර් එක මේ වාහනෙන් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මේකට අර හම්බෙන සේෆ්ටි පැකේජ් එකත් ඔක්කොම හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාලා ලේන් ඩිපාචර් සිස්ටම් එක තියෙනවා. ඒ වගේම ඔටෝ ස්ටොප් ෆීචර් එක අපිට හම්බෙලා තියෙනවා. ඒත් එක්කම වාහනේ ඔටෝ ස්ටොප් කරගැනීමේ හැකියාව හම්බෙලා තියෙනවා. ඒත් එක්කම සාමාන්‍යයෙන් අපිට එයාබැග්ස් 6ක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට මෙතන ස්ටියරින් වීල් එකයි, පැසෙන්ජර් එකයි, කර්ටන් එයාබැග් සමග පිටිපස්සේ දෙකකුත් එක්ක එයාබැග්ස් 6කුත් හම්බෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ ඇත්තටම ඕවරෝල් හැම දෙයක්ම කවර් කරලා බොහොම පර්ෆෙක්ට් විදිහට අපගේ අතේ තියෙන මුදලට අවශ්‍ය කරන අපගේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න තියෙන හොඳම වාහන වලින් එකක් කියලා ඇත්තටම කියන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මාකට් එකේ මේ පොඩි ආටිෆිෂල් මාකට් එකක් හැදිලා තියෙන හින්දා මේක ඇත්ත හරි මුදලට ගත්තොත් එහෙම ඇත්තටම ඕගොල්ලෝගේ වැඩ කටයුතු ටික ගොඩ කාලයකට කරන් යන්න පුළුවන් හොඳ කන්වීනියන්ට් විදියට කන්වීනියන්ට් වාහනයක් විදියට මෙන්න මේ 2019 Toyota Axio එක අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට ඩ්‍රයිවිං ෆීලින් එක නැත්නම් ඩ්‍රයිව් ප්ලෙෂර් එක ගැන මේන්ලිම කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ 2019 Toyota Axio WXB හොඳම ග්‍රේඩ් එක. නැත්නම් අපිට ගන්න තියෙන හොඳම Axio ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ හැමදේම තියෙන දෙයක් නෙමෙයි. හැබැයි ඕන කරන හැමදේම තියෙන කාර් එකක් විදිහට මෙන්න මේ වාහනේ හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් V7 අපි හැමතිස්සම ලෑස්තිලා ඉන්න ඕගොල්ලොන්ට අපෙන් දෙන්න පුළුවන් හැමම දේ හොඳම දේ කිසිම මුදලක් අය කරන්නේ නැතුව ලබා දෙන්න. ඉතින් ඕගොල්ලොන්ට පුළුවන් ෆ්‍රී ඕගොල්ලොන්ගේ ඇඩ්ස් ඕගොල්ලොන්ට විකුණන්න ඕන නම් ඕනම ඇඩ් එකක් අපේ වෙබ්සයිට් එකේ කිසිම මුදලක් අය කරන්නේ නැතුව නැත්නම් අය කිරීම
ගෙවීමකින් තොරව නැත්නම් ගෙවීමකට ලක් වෙන්නේ නැතුව පෝස්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ලොකු කලෙක්ෂන් එකක් බලාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඉස්සරහට ඉතින් අපේ මේ සර්ච් කරනකොට වාගේ වාහනයක් සර්ච් කරනකොට ඒකට අදාළ YouTube වීඩියෝ එකකුත් එතකොට ඔයගොල්ලන්ට බලාගෙන හැකියාවක් තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයගොල්ලන්ට වාහනයක් ගන්නකොට වාහනය ගන්න කලින් මේකද ඔයගොල්ලන්ට හරියටම ගැලපෙන වාහනය කියලා අනිවාර්යයෙන්ම දැනගන්න පුළුවන්. ඔයගොල්ලෝ වාහනේ ඩිසයිඩ් කරන්නත් කලින් ඉතින් ඔය ඔක්කොමත් එක්ක අපි ආයිත් ඉක්මනට අපේ channel එකෙන් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තවත් වාහනක නිසාට අරන් එන බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමදාම කියන වගේ ඔයගොල්ලෝ වෙනුවෙන් කැපෙලා ඉන්න ඔයගොල්ලෝගේ වාහන සිහිනේ සැබෑ කරන්න ඔයගොල්ලෝ වෙනුවෙන් රැඳී සිටින ලංකාවේ එකම සෙවන ප්‍රේ සෙවන සමගින් මම නිපුල් දෙවියන්.